YouTube කරන ඔයා සහ මම හැමෝම දන්නවා දැන් YouTube එකේ වෙනස් වෙච්ච policies අනුව ඔයාගේ YouTube channel එකට AdSense approval ගන්න අවම වශයෙන් ඔයාගේ YouTube videos වලට total views 10000 සීමාව පන්නන්න ඕන. නමුත් දැන් ඇතිලා තියෙන ප්‍රශ්නේ තමයි total views 10000 සම්පූර්ණ කරපු channel වලට AdSense approval හම්බ වෙන්නේ නැති. මේක සම්බන්ධයෙන් මම වැඩිදුරටත් අධ්‍යයනය කරලා බැලුවා. අධ්‍යයනය කරලා බලලා හොයාගත්ත කරුණු වලින් ඔයාලට වැදගත් වෙයි කියලා හිතන කාරණා ටිකක් ඔයාලත් එක්ක share කරගන්න තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඔයාගේ YouTube channel එකේ dashboard එකට ගිහලා status and features යත්තේ monetization කියන tab එක ළඟට ගියාම පොඩි message එකක් ඇවිල්ලා තියෙනවා. මේ message එකෙන් කියන්නේ ඔයාගේ YouTube monetization enable කරලා නැහැ. ඒක re-enable කරගන්න කියලා. එතකොට re-enable monetization කියන එක දීලා අපි ඉස්සරහට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ monetization steps 4ක් අපිට කරන්න තියෙනවා. මේ steps 4න් ඔයාගේ 3ක් okay වෙලා approve වෙලා තියෙනවා. ඔයා දැන් ඉන්නේ 4 වෙනි step එකේ. එතන ඇටින් අපිට යාලා message එකක් දීලා තියෙනවා. We will started. We will email you when your channel is approved. ඒ කියන්නේ අපිට email පණිවිඩයක් මාර්ගයෙන් යාලා දැනුවත් කරනවා කියනවා අපේ channel එක AdSense approve වුණාට පස්සේ. ඊට පස්සේ අපි පල්ලෙහාට ගිහලා 4 වෙනි step එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් channel under review කියලා message එකක් ඇවිල්ලා තියෙනවා. මේ message එක ඇවිල්ලා තියෙන්නේ YouTube එකේ මේ delay එක සම්බන්ධයෙන් එයාලා දැනුවත් කියලා අපිට දැනුවත් කරන්න. මේක යටින් තියෙන application for the YouTube partner program are taking longer than normal to process. ඒ කියන්නේ සාමාන්‍ය process එක අනුව YouTube එකෙන් අපිට AdSense approval ගන්න පුළුවන් දින 7ක් වගේ කාලයක් ඇතුළත. නමුත් මෙතනදී YouTube එකක් දැනුවත් මේ AdSense approval දෙන එක පරක්කු වෙලා තියෙනවා කියලා. We hope to be able to review this application soon. ඒ කියන්නේ මෙයාලා අපිට කියනවා මෙයාලා බලාපොරොත්තු වෙනවා කියලා මේ application ඉක්මනටම review කරන්න. Thank you for your patience in the meantime. මේ කියන්නේ වා ගොඩක් විවසිලිවත් වැඩ කරන එකට මේ අතරතුර යාලා ස්තුතිවන්ත වෙනවා. ඒ කියන්නේ ඔයාලට මේකෙදී ලොකු ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඔයාලට බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් ඔයාගේ YouTube channel එකටත් AdSense approval හැප්පෙන්න පුළුවන් කියන එක. මොකද ඔයාලට විශ්වාස කරන්න පුළුවන් මේක ඔයාගේ පැත්තෙන් වෙච්ච ප්‍රශ්නයක් නිසා ඩිලේ වෙන එකක් නෙමෙයි. මේක YouTube එකේ වෙන process එකක් හින්දා නැත්නම් update එකක් හින්දා වෙන්න පුළුවන් වෙන ඩිලේ. YouTube එකේ forum එකක් තියෙනවා අපිට අපේ තියෙන ප්‍රශ්න කතා කරන්න. මම ඒකට කියලා message එකක් දාලා බලුවා. message එකක් දාපුවම මෙන්න මේ උත්තරෙම තමයි හම්බුනේ. ඉතින් මේ AdSense approval පරක්කු වෙන process එක ගැන ඔයා බය වෙන්න දෙයක් නැහැ. ඔයාට කරන්න තියෙන්නේ ඔයා සාමාන්‍ය විදිහට ඔයාගේ YouTube channel එක maintain කරගෙන යන්න. ඒ කියන්නේ ඔයා videos හදලා හොඳ content YouTube channel එකට මේ අතරතුර අප්ලෝඩ් කරලා තියන්න. එතකොට මේ AdSense approval එක ආවම ඔයාගේ YouTube channel එක ගොඩක් ads view වෙලා ඔයාලට හොඳ ඔයා බලාපොරොත්තු වෙන දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද මම දන්නවා මේ AdSense approval process එක පරක්කු වෙන එක සම්බන්ධයෙන් ඔයාලා ගොඩක් බය වෙලා ඉන්නේ කියලා. නැත්නම් මේ චකිතේ නැත්නම් මේ බය ඔයාලට ඇති කරගන්න අවශ්‍ය නැහැ කියලා ඒක පැහැදිලි කරන්න සහ මම මේ process එකේ පරක්කු වීම සම්බන්ධයෙන් හොයාගත්ත දේවල් ඔයාලත් එක්ක share කරගන්න තමයි මේ වීඩියෝ එක හැදුවේ. මේ වගේ YouTube කරන කට්ටියට ගොඩක් වැදගත් වීඩියෝස් මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ESR teacher මගේ YouTube channel එකට ඇවිල්ලා බලන්න. ඒ වගේම like කරන්න, comment කරන්න ඔයාලගේ අදහස් මොනවද කියලා. ඔයා හිතනවා මේ වීඩියෝස් යාළුවාටත් බලන්න වැදගත් වෙයි කියලා share කරන්න අමතක කරන්න එපා. මේ වගේම හොඳ ඔයාලට වැදගත් වෙන වීඩියෝ හම්බ වෙනකම් මම නවතිනවා. ඔයාලට සුබ සුබ දවසක්.